අපි ඉන්නේ මේ කුරණ මීගමුවේ මෙතන තියෙන මැක් ටයිල් ආයතනයේ නිෂ්පාදිත සියලුම ටයිල් වල දෙවෙනි ක්වොලිටි එක. ඒ කියන්නේ සෙකන්ඩ් ක්වොලිටි කියන ටයිල් එක. මේ සෙකන්ඩ් ක්වොලිටි ටයිල් වල ඇත්තටම ගුණාත්මක භාවයේ ෆස්ට් ක්වොලිටි එකත් එක්ක තියෙන වෙනස බැලුවම ටයිල් ලේයර් එකේ කිසිම වෙනසක් නෑ. ඩැමේජ් එකක්වත් නෑ කිසිම පේන්න. තියෙනවා ඉතින් මුළු වල පොඩි පරස් තියෙනවා. ඔය වගේ සුළු සුළු අඩුපාඩු තියෙනවා. ඉතින් ඒකෙන් ඉන්න ෆස්ට් ක්වොලිටි එකට වඩා සෑහෙන අඩු මුදලකට අපිට මෙතනින් ලබා දෙනවා. තොග මිලට තමයි ලබා දෙන්නේ. සාමාන්‍යයෙන් 2x2 tiles වල කොහොමද අයියේ? සාමාන්‍ය රුපියල් 775කට 1200කට වගේ ෆස්ට් ක්වොලිටි එක ටයිල් එක රුපියල් 775කට වගේ 2x2 එකක් ගන්න පුළුවන්. මෙන්න මේ අපි දකින ඒකෙත් අපිට ඩිසයින්ස් රේන්ජ් එකක් තියෙනවා. රේන්ජ් එකක් ඊට අමතරව අපිට මේ සාමාන්‍ය බාත්රූම් එකකට වගේ ගැලපෙන විදිහේ මේ වගේ 2x1 tiles ගන්නත් ඒක තියෙනවා. 300 350ට ගන්න පුළුවන් රුපියල් 600ට ෆස්ට් ක්වොලිටි එක ටයිල් එක සෙකන්ඩ් ක්වොලිටි එක 350ට වගේ ගන්න පුළුවන්. 300කට 350. දෙකයි දෙකේ තියෙනවා 775ටත් තියෙනවා 850ටත් තියෙනවා. ඒ රේන්ජ් එකට යනවා. ඔව් ඒ රේන්ජ් එකට තියෙනවා. දෙකයි හතර රුපියල් 1800කට වගේ ගන්න පුළුවන්. මේ අපි දැන් දකින දෙකයි හතර ඒක 1800කට වගේ ගන්න පුළුවන්. දැන් අපි මේ වීඩියෝ එකේ දුරකථන අංකය සඳහන් කරලා තිනවා. ඒකට කතා කරොත් විස්තර දැනගන්න පුළුවන්. ඇවිල්ලා ගන්න පුළුවන්. ඉතාමත් හොඳයි මේ වෙලාවේ වටින මිලකට වටින ටයිල් එකක් ගන්න පුළුවන්. මොකද සෙකන්ඩ් ක්වොලිටි කියන ටයිල් එකේ ගුණාත්මක භාවය අඩුවක් නෑ. මුළු වල ඔය කපද්දි පොඩි වෙච්ච ෆෝල්ට් එකක් තමයි තියෙන්නේ.